ආදරයෙන් පිළිගන්නවා ඔයාව ස්මාර්ට් ෆැෂන් විත් මදු YouTube channel එකට. මම අද ඔයාලට අරගෙන ආවේ portable machine එකට use කරන්න පුළුවන් foot වර්ගවල photos සහ නම්. ඉතින් ඉදිරි වීඩියෝ එකකදී ඔයාලට මේ හැම foot වර්ගයක්ම use කරන විදිහ මම ඔයාලට අරගෙන එනවා. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න. මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.